හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් අද ඔයාලට කතා කරන්න යන්නේ මෙන්න මේ මම දාපු පෝස්ට් එක ගැන. ඉතින් ඔන්න ඔයාලා දන්නවා ඉතින් මේ පෝස්ට් එක දාගෙන තියෙන්නේ මොකද්ද මේ ඇප් එක කියලා. ඉතින් කෝ මයිනින් ඇප් එක ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් මේකේ giveaway එක ආයෙත් පටන් අරන් තියෙනවා. ඔයාලට ඩොලර් 888ක් වෙනකම් මේකේ වින් කරන්න chance එක තියෙනවා. වින් කළා ඔයාලට විඩ්‍රෝ කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. මේ කෝ කොයින් එකෙන් තමයි හම්බෙන්නේ. එතකොට ඒවා එක්ස්චේන්ජ් කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. හරි ඉතින් අපි ඇප් එකට ගිහිල්ලා බලමු මොනවද අපිට මේකේ කරන්න තියෙන්නේ කියලා. හරි ඇප් එකට යන්න කලින් ඔයාලා මම මේක ගැන ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. මේ විදිහට අපේ ප්ලේලිස්ට් එකට එන්න මේ සතෝසි මයිනින් එහෙම නැත්නම් කෝ මයිනින් කියලා ප්ලේලිස්ට් එකක් තියෙනවා. අන්න ඒකේ වීඩියෝ දාලා තියෙනවා මේකේ කොහොමද වැඩ කරන්න ඕන කියලා. මෙන්න මේ වීඩියෝ ටික බැලුවා නම් ඔයාලට රෙජිස්ටර් වෙන තැන ඉඳන් මේක බලා ගන්න පුළුවන් කොහොමද වැඩ ටික කරගන්නේ කියලා. එතකොට මෙන්න මේකේ කලින් අපිට දුන්නේ BTC මයින් කරගන්න. ඒක ඊට පස්සේ මේ ළඟදී නැවතුවා BTC එක. නවත්තලා මේ කෝ මයිනින් එක ලිස්ට් කරලා දැන් ආයේ ඔන්න giveaway එක ආරම්භ කරලා තියෙනවා. ඒකෙන් අපිට BTC නෙමෙයි මයින් කරගන්න තියෙන්නේ. අපිට ගන්න පුළුවන්කම තියෙන්නේ මේ කෝ කියන coin එක. මෙයාලගෙන් coin එක තමයි අපිට එයාලා දෙන්නේ. ඒ විදිහට මේ giveaway එකෙන් අපිට පුළුවන් ඒ වින් කරපුවාම මේ විදිහට $800 888 දක්වා earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම විඩ්‍රෝ කරන වීඩියෝ එකකුත් මේ coin mining කරලා තියෙන ඒවා විඩ්‍රෝ කරන වීඩියෝ එකකුත් මෙන්න මෙතනින් දාලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් ඒකත් බලන්න. ඔයාලා ඇඩ්‍රස් එහෙම සේව් කරලා නැත්නම් අනිවාර්යෙන් ඒකෙත් විශේෂ අප්ඩේට් එකක් තියෙනවා. තාමත් ඇඩ්‍රස් සේව් කරලා නැත්නම් මේ මාර්තු 20 වෙනිදාට කලින් අනිවාර්යෙන් ඇඩ්‍රස් සේව් කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලට මේ මයිනින් කරපු coin තියෙනවා නම් ඔයාලට විඩ්‍රෝ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. අපි යමු දැන් ඇප් එකට. හරි. දැන් අපි මේ විදිහට ඇප් එක ඕපන් කරගමු. හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඔයාලට මේ විදිහට මේ airdrop වගේක් testnet එකේ airdrop වගේක් මේ විදිහට ඔයාලට හම්බ වෙනවා. ඒක කරගන්න විදිය දන්නේ නැත්නම් මම වීඩියෝ දාලා තියෙනවා playlist වල බලන්න. හරි. ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන් මේවා ක්ලේම් කරගන්න දවස් ගානේ දවසට එකපාරක් හරි log වෙලා දැන් ඔයාලට මේක කරගන්න තියෙන්නේ ඔයාලා මේකේ රෙජිස්ටර් වෙනකොටම මේකේ ID verification එකක් එහෙම තියෙයි. මම දාලා තියෙනවා අනිවාර්යෙන් මේ වීඩියෝ ටික බලලා රෙජිස්ටර් වුණ නැති කෙනෙක් නම් මේ වීඩියෝ ටික බලලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඊට අමතරව මේකේ තව කියන්න දෙයක් තියෙනවා ඔයාලට මෙන්න මෙතන මේ කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් කෝ කියන coin එක ඔයාලා ඉස්සෙල්ලා ඉඳන්ම මේක වැඩ කරා නම් මේ coin එක mining වෙලා ඇති. ඒක ඔයාලට withdraw කරගන්න පුළුවන්. ඔයාලා ඇඩ්‍රස් එක සේව් කරලා තියෙනවා නම් මෙන්න මෙතන link address කියන එකෙන් ඇඩ්‍රස් එක සේව් කරගන්න පුළුවන්. මම සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා මේ playlist එකේ බලන්න අන්තිම වීඩියෝ ටික. හරි. එතකොට මේ විදිහට ඔයාලගේ තිබ්බ coin ටික මෙන්න මේ විදිහට withdraw record වල financial record වල withdraw වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ coin එක ඔයාලගේ wallet එකට private wallet එකට ලබා ගන්න. ඊට පස්සේ Bybit ඒ වගේම Maxi CoinW වගේ exchange වලට ඔයාලගේ private wallet එකෙන් withdraw කරගෙන USDT වලට convert කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. මම ඒක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා අන්තිම වීඩියෝ එක විදිහට. හරි. ඉතින් මේකේ මාර්තු 20 ආයේ ඔයාලට මේ මාර්තු 20 විඩ්‍රෝ කර ගැනීමේ හැකියාවක් තියෙනවා ආයේ. දැන් ඉඳන් පුළුවන්. මම ඒකත් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මෙයාලා නෝටිස් එකක් එහෙම දාලා තියෙනවා. මාර්තු 20 සහ මාර්තු 20ට කලින් ඔයාලා හැබැයි මෙන්න මේ ඇඩ්‍රස් එක සේව් කරලා තියන්න ඕන. මම අර කලින් පෙන්නපු තැන. එතකොට ආයේ මේකේ ටයිම් එකක් දීලා තියෙනවා මෙයාලා 5 වෙනි මාසේ 15 එදාටත් අපිට විඩ්‍රෝ කර ගැනීමේ හැකියාවක් තියෙයි. හරි. දැන් මම යනවා මෙන්න මේ giveaway කියන තැනට. ඔයාලට බලා ගන්න පුළුවන් giveaway කියන තැනට ගියාම ඔයාලට මෙන්න මේ විදිහට giveaway එකෙන් win කරාම මෙන්න මේ විදිහට ඔයාලට හම්බ වෙන reward ටික මේ විදිහට දාලා තියෙනවා. මේ කෝ coin එකෙන් තමයි හම්බෙන්නේ. කෝ කියන coin එකෙන් මෙයාලගේ coin එකෙන් ඒකේ value එක තමයි මෙන්න මේ පැත්තෙන් දාලා තියෙන්නේ. එතකොට අපිට $0.01 ඉඳන් $0.1 $1 $80ට $80ට
$888 වෙනකන් මේකේ earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මෙන්න මේකේ මේ Sunday Saturday කියලා දාලා තියෙන්නේ Monday කියලා දාලා තියෙන්නේ මේකේ වැඩිපුර ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ chart එක බලලා සෙනසුරාදා සහ ඉරිදාට තමයි වැඩිපුරම අපිට win කරන්න chance එකක් තියෙන්නේ. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට මේ විදිහට මේ තැනට ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ POW කියලා අකුරු තුනක් තියෙනවා. අන්න ඒකට vote කරන්නයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට voting power එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් vote කරන්න. ඉතින් මෙන්න මේකේ පොඩි දෙයක් සඳහන් කරන්න ඕන. ඔයාලා මේ vote power එක ලබා ගන්න නම් ඔයාලට අලුතෙන් කට්ටිය ජොයින් කරගන්න වෙනවා ඔයාලගේ ලින්ක් එකකින්. ඉතින් ඔයාලගේ ලින්ක් එක ගන්න විදිය මම පෙන්නනවා. මේ විදිහට home එකට ඇවිල්ලා airdrop කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලට income කියලා එකක් තියෙනවා. increase income කියන එක. මෙන්න මෙතනින් ඔයාලගේ URL එක referral link එක copy කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් යාළුවන්ට share කරලා ඔයාලට මේ vote power එක මෙතනින් ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් මම ඔයාලට මේක කරන හැටි එකක් කරලා පෙන්නන්නම්. ඒක sample එකක්. ඉතින් මෙන්න මේ විදිහට මේ අකුරක් උඩ touch කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට window එකක් pop up වෙනවා. අන්න ඒකේ මෙන්න මෙතන තියෙන ගාන අපි type කරගන්න ඕන. මම අකුරු තුනටම බෙදලා දානවා. එතකොට තුනටම දැම්මහම මොකක්ම හරි අපිට ගැලපෙනවා. ඉතින් දශම එකක් බිංදුව එකක් හරි දශම එකක් හරි අපිට අනිවාර්යෙන් දවසට එනවා. ඉතින් ඔයාලට හැමදාම මෙන්න මේක කරන්න පුළුවන් vote power එක තියෙනවා නම් අනිවාර්යෙන් මේක කරද්දි මතක තියාගන්න මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා හවස 5ට ඉස්සෙල්ලා වගේ ඔයාලා මේක දාගන්න. නැත්නම් ඔයාලට ඒක එදා දවසට දාගන්න බැරි වෙයි. හරි. එතකොට මම පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට $888ක් හම්බුන කට්ටිය මෙන්න මේ විදිහට මෙයාලා සඳහන් කරලා තියෙනවා. එතකොට $888 $80 මේ විදිහට හම්බෙලා තියෙනවා ගොඩක් කට්ටියකට. ඉතින් මේකේ දෙන පිරිසකට මේ විදිහට එයාලා දාලා තියෙනවා මෙන්න මේ ආයත හම්බුණා කියලා. එතකොට අනිවාර්යෙන් මේක දෙනවා. මොකද BTC එකෙත් BTC give එකෙත් මේ විදිහටම ඔයාලා තමයි කරන්න තිබ්බේ. අනිවාර්යෙන් බය වෙන්න දෙයක් නැහැ. ඔයාලා මේක win කරොත් අනිවාර්යෙන් ඔයාලට withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. එතකොට මම පොඩි ට්‍රික් එකක් දැන් කියලා දෙන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ 12 වෙනිදා තමයි මේ P කියන අකුරෙන් තමයි මෙන්න මේ විදිහට විනර්ස්ලා ගිහිල්ලා තියෙන්නේ. එතකොට මම ඒකට මේ P කියන අකුරට ටිකක් අඩුවෙන් තමයි දාන්නේ. අනිත් දෙකට ටිකක් වැඩියෙන් දානවා. එන්න මේ විදිහට පොඩි ට්‍රික් එකක් ඔයාලට යූස් කරගන්න පුළුවන්. මම මේ විදිහට O කියන එක තෝරගෙන මෙතනින් 125ක් වගේ දාලා මේ විදිහට confirm දෙනවා. ඊට පස්සේ මේකටත් දා ගන්නවා මේ විදිහට 120ක් වගේ. ඊට පස්සේ ආයේ මම මේකට තව 5ක් දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට මම ඉතුරු 50 දා ගන්නවා. හරි. ඉවර වෙනකන් ඔයාලට දා ගන්න එකක් මිස් කර ගන්න එපා. ඊට පස්සේ අනිත් දවසේ ආයෙ අලුතෙන් ඔයාලට හම්බෙයි සතියක් වගේ මෙන්න මෙතන දීලා තියෙන සති 3ක් ඔයාලට මේක හම්බෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ මේක ඉවරුනට පස්සේ ආයෙ ඔයාලට කරන්න තියෙන්නේ ආයි ඉන්වයිට් කරන්න වෙනවා. හැබැයි මේ සති 3 ඉවරුනාට පස්සේ. එතකොට ඔයාලා ඉන්වයිට් කරන්න ඒ යාළුවෙක්ගෙන් මේ විදිහට 100 ගානේ හම්බෙනවා. එතකොට එයාටත් හම්බෙයි ඔයාලටත් හම්බෙයි. ඔයාලට ඉස්සලාම රෙජිස්ටර් වෙන කෙනෙක් නම් ඔයාගේ යාළුවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ ටික කරගන්න තියෙන්නේ. ඔයාලට මෙන්න මේ මයි කියන තැන තමයි ඔයාලට හම්බුන රිවෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන මයි කියන තැන. ඉතින් ඔයාලට ලේසි ඔයාලගේ ඩිවයිස් දෙක තුනක් තියෙනවා නම් ගෙදර අයගේ ඒ ඩිවයිස් වලිනුත් ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මේ විදිහට account හදලා මෙන්න මෙතන vote power එක vote කරන්න පුළුවන්. power එක ලබා ගන්න පුළුවන්. chance එක ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ link එකෙන් ඒ account එක හදාගන්න ඔයාලගේ main account එකට මෙන්න මේ vote power එක එතකොට හම්බෙයි. ඉතින් vote power එක වැඩි වෙන්න ඔයාලට හම්බෙන මේ reward එක වැඩි වෙනවා. මොකද ඔයාලට ලොකු vote ප්‍රමාණයක් මෙතන vote කරන්න පුළුවන්කම තියෙන නිසා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඔයාලා withdraw ගද්දි මෙන්න මෙතන මේ කියන එකට ඇවිල්ලා මෙන්න මෙතනින් කෝ කියන එක තෝරගෙන ඔයාලට withdraw කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මෙතන කෙලින්ම withdraw කරද්දි.
හරි. ඉතින් ওই ටික තමයි ඔයාලව දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මෙන්න මෙතන link එක ඔයාලගේ address එක save කරලා නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන link address ගිහිල්ලා ඔයාලගේ address එක save කරගන්න. මට දැන් මේක කරන්න දෙන්නේ නැහැ. මොකද මම ඉස්සෙල්ලා මේක කරලා තියෙන්නේ. ඔයාලා තාමත් කරලා නැත්නම් වීඩියෝ තියෙනවා ඒව බලලා අනිවාර්යෙන් කරගන්න. හරි. මේ තියෙන කෝකෝයින් එක private wallet එකකට ලබාගත්ත එකක් මම අර ඉස්සලා වීඩියෝ එකේ පොඩි දශම ප්‍රමාණයක් ඉතුරු කරගත්තා. මොකද අර මේක මයිනින් කරගත්ත කෝකෝයින් එක ක්ලේම් කරගන්න ඕන නිසා. ඉතින් මට මැසේජ් එහෙම දාලා තිබ්බා මේ wallet එකට ගත්ත ප්‍රමාණය ඔක්කොම ටික exchange එකකට මාරු කරගත්ත කට්ටිය ටිකක්. ඉතින් එහෙම කරන්න එපා. මොකද අර ක්ලේම් කරගන්න පොඩි ප්‍රමාණයක් තියෙන්න ඕන. 0.1ක් වගේ තියෙන්න ඕන ඔයාගේ wallet එකේ. හරි. ඊට පස්සේ මම දැන් මේක ගිහිල්ලා පෙන්නන්න. මේ මම යූස් කරන්නේ BitKeep එක BitKeep wallet එක network add කරගන්න විදිය මම ඔයාලට කියලා දීලා තියෙනවා පහුගිය වීඩියෝ වලදී. ඉතින් මේ යන link එකත් මම මේ පහුගිය වීඩියෝ එකේ දාලා තියෙනවා. හරි. මම මෙන්න මෙතන airdrop කියන එක ක්ලික් කරලා මේ විදියට ශ්‍රී ලංකා කියලා දාලා confirm දෙනවා. confirm දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ විදියට claim කරගන්න පුළුවන් token ප්‍රමාණය මෙන්න මේකින් සඳහන් කරලා තියෙනවා. මෙන්න මෙතන claim button එක ක්ලික් කරලා claim කරගන්න පුළුවන්. ඉතින් දැන්ම claim කරගන්නත් පුළුවන් ඔයාලට. මේ විදියට මම එකත් කරලා පෙන්නන්නම් මේකෙන්ම මේ විදියට claim දීලා ඔයාලට පොඩි මේ කෝ ප්‍රමාණයක් ඕන වෙනවා. ඒකයි මම කිව්වේ ඔක්කොම ටික withdraw කරගන්න යන්න එපා. ඔයාලා මේ විදියට claim කරගත්තට පස්සේ කියලා. හරි. මේ විදියට මම confirm දෙන්නම්. හරි. ඔන්න හරි. හරි. ඔන්න ඒක ක්ලේම් වෙලා දැන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් දිනය සඳහන් වෙනවා. ආයෙ ඔයාලට මේවා ක්ලේම් කරගන්න පුළුවන්. ඒ දවසට මෙන්න මෙතනින් සඳහන් කරලා තියෙනවා අප්‍රේල් 12. ඒ දවසට ඇවිල්ලා ආයෙ ක්ලේම් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. මම මේ විදියට wallet එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අදාළ ආපු ප්‍රමාණය දැන් මගේ wallet එකට මෙන්න මේ විදියට හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක ක්ලේම් කරගන්නේ. ඔන්න සම්පූර්ණ වීඩියෝ එකක් ඕගොල්ලන්ට ගෙනාවා මේ අප්ඩේට් එකේ මම දාපු පෝස්ට් එකට අදාළව. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් කරන්න කියලා මම දක්වනවා. ඒ වගේම නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම අපේ Telegram group තියෙනවා. ඒවට join වෙන්න. අදාළ link YouTube channel එකේ about වල දාලා තියෙනවා. ඒකෙන් ගන්න පුළුවන්. හරි. එහෙනම් හැමෝටම ජය වේවා.